අද අපි brownies කිලෝ 2ක් හදන හැටි බලමු. මේ dark cooking chocolate ග්‍රෑම් 400ක් හොඳ පොඩියට කපාගෙන අරන් තියනවා. ඊට පස්සේ අද මම හදන්නේ pan එක ලිපේ තියලා අඩුම ගින්දරේ butter හරි fat spread හරි මම අරන් තියෙන මේ ඩෝලි දාලා ඒක පොඩ්ඩක් දිය වේගෙන එනකොට මම chocolate ටික එකට දාලා දිය කරගත්තා. මම මේ අතරතුරේ gas එක off කරා. මොකද බටර් එකේ රසෙන් chocolate එක කොහොමත් දිය වෙනවා. ඊට පස්සේ මම සීනි 400ක් දාගෙන ඒක දිය වෙනකම් කලවම් කරන්න ඕනේ. ඒ තුන හොඳට කම්බයින් වෙනකම් කලවම් කරගන්නවා. මෙතන මම පොඩි බිත්තර නිසා 7ක් කරන් තිනවා. ලොකු බිත්තර නම් 6ක් ගන්න. ඒක ටිකක් කලවම් කරලා ඊට පස්සේ රම් තේ හැන්දකුයි වැනිලා තේ හැන්දකුයි දාගත්තා. කැමති කෙනෙකුට රම් තේ හැන්දි දෙකක් දාන්න පුළුවන්. නැත්නම් වැනිලා තේ හැන්දි දෙකක් දාන්න පුළුවන්. රම් එසෙන්ස් ගන්නවා නම් හැමතිස්සෙම රම් දානවට වඩා භාගයක් කියන්නේ වැනිලා දානට වඩා භාගයයි දාගන්න ඕනේ. හැමතිස්සෙම මේක මතක තියාගන්න. ඊට පස්සේ ඒක කලවම් කරලා ඒකට මම අර චොක්ලට් එක හොඳට නිවිලා තිබ්බේ. ඒක දාගෙන ඒක හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මෙතනදී පාන් පිටි පාවිච්චි කරන්නේ. පාන් පිටියකට බේකින් පවුඩර්වත් බේකින් සෝඩාවත් මුකුත් දාගෙන නැහැ. කැමති කෙනෙකුට මේකට බේකින් සෝඩා මෙතන කිලෝ 2ක් නිසා බේකින් සෝඩා තේ හැන්දක් ඕනනම් දාගන්න පුළුවන්. ඒකෙන් කලයක තව චුට්ටක් ඕනනම් ඩාර්ක් වෙලා පොඩ්ඩක් නිකන් පොඩි උසක් ගන්න පුළුවන්. නමුත් ඒක හොඳයි. ඉතින් අපි කෑලි කපලා කඩේකට දානවා වගේ නම් ඒක හොඳ ටිප් එකක්. එතකොට කොකෝවා පවුඩර් ග්‍රෑම් 60කුත් දාලා ඒක හොඳට කලවම් කරගෙන මම අඟල් 8 පෑන්ස් දෙකක මේක 170ට විනාඩි 30ක් 40ක් බේක් කරගන්න. මේකේ වෙලාව ඩිපෙන්ඩ් වෙන්නේ ඔයගොල්ලෝ කැමති අනුව. ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඒක බේක් වුණාට පස්සේ තියෙන්න ඕනේ මැද හුඟක් ඩ්‍රයි ඕනේ නම් වැඩියෙන් බේක් කරගන්න. නැත්නම් බේක් කරන විනාඩි 30ක් බේක් කරලා oven එකේ රස්නෙට තව විනාඩි 10ක් තියලා ගත්තත් ඇති. ඊට පස්සේ මම එළියට අරන් නිමුණට පස්සේ ওই විදිහට ග්ලේස් කරලා ඔක ෆ්‍රිජ් එකේ දානවා. ෆ්‍රිජ් එකේ දාලා අරන් තමයි මම කෑලි කපා ගන්නෙ. ඉතින් මේ විදිහට තමයි මගේ brownies හැදෙන්නේ. දැන් මේ තියෙන මම foil box එකේම හදලා ඒකේ වීඩියෝ එකක් මම ආයෙ වෙනම අරන් එන්නම් ඕනනම් foil box එකට වෙනම දාලා බේක් කරගන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, subscribe කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ගිහිල්ලා එන්නම් brownies හදලා කොහොමද කියලා මට comment එකක් දාන්න. Shalom.